සුබ උදෑසනක් ඔයාලා හැමෝටම. ඔයාලා හැමෝම අපේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. Welcome back to our YouTube channel. දැන් මේ වෙලාව උදේ 5:00 වගේ වෙනවා. අපි දැන් හදන්නේ අපේ ගමේ තියෙන උඩට ටව එකක් තියෙනවා. ඒකේ උඩටම නගින්න. අපි එහෙනම් එතෙන්දී හම්බෙමු. යාළුවනේ අපි දැන් ටවර් එක ගාවට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි දැන් ටවර් එක නගින්න පටන් ගමු. මේක ටිකක් ඇඩ්වෙන්චර් ටුවර් එකක්. ඔයාලත් මේ වීඩියෝ එකේ ඉතුරු කොටසත් එක්ක රැඳී ඉන්න කියලා මම ආරාධනා කරනවා. ඉතින් අපි යමු වීඩියෝ එකට. යාළුවනේ මේක ඇත්තටම භයානක ගමනක්. ඒ නිසා ඔයගොල්ලෝ මේවා අත්හදා බැලීමෙන් වළකින්න ඕනේ. ඉතින් අපි මේ ගමනේදී ලබා ගන්න එක්ස්පීරියන්ස් එක ඒ විදියටම ඔයගොල්ලොන්ට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. අපි දැන් ටවර් එකේ මුදුනට ළඟා වෙලා ඉන්නේ. මේ ටවර් එකේ මුදුනට නැග්ගම ලස්සන වටපිටාවක් දැක ගන්න පුළුවන්. මාත් එක්ක මේ ගමන යන්න මගේ යාළුවෝ තුනක් එකතු වුණා. ඉතින් මේ ඉන්නේ ජනිදු, අනිත් යාළුවා ජයනෙත්, මගේ අනිත් යාළුවා තවම එනකමන් ඉන්නේ. ඒ වගේම මේ ටවර් එක මුදුනට නැග්ගම අපිට ඉඳුරුගිරි විහාරස්ථානය, ඒ වගේම මූර්තල ජලාශය සහ කරවිල කන්ද ඇතුළු කඳු වැටි බොහෝමයක් දැක ගන්න පුළුවන්. යාළුවනේ අපි ඉතින් ටවර් එකේ භාගයක් බැහැලා ඉන්නේ. ඉතින් තව මේ වගේම කොටසක් ඉතුරුලා තියෙනවා අපිට බහින්න. දැන් නම් උදේ 7:00 වගේ වෙලා. ඉතින් අපිට නම් ටිකක් බඩගිනි. ඉතින් අපි දැන් උදෑසන ආහාරය මේ ටවර් එකේ ඉඳන්ම ගන්න තීරණය කරා. ඉතින් මේ වගේ උස තැනක ඉඳලා රොටි කටසම්බලුයි කන එක නම් මාරම අත්දැකීමක්.
යාළුවනේ අද අපේ ගමන සාර්ථක අවසන් කරගන්න අපිට හැකියාව ලැබුණා. ඉතින් ඔයගොල්ලෝ තාමත් The Pathfinder YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මොකද අපි වීඩියෝ එක දාපු සැනින්ම ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන්. පුරුදු පරිදිම අලුතෙන් වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තුෙන් අදට අපි සමුගන්නවා. ජය වේවා ඔයාලා හැමෝටම. බයි. මේ The Pathfinder